ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්න travel chef YouTube channel එකට. අදත් මම recipe එකක් කරාම ඒ තමයි මේ chicken gizzard එක කොහොමද මේ හදාගන්නේ කියලා වීඩියෝ එකට. ඉතින් මේකදී අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මේ chicken gizzard එක කිව්වොත් අපි ඔයගොල්ලෝ දාලා මොකද්ද මේ කියලා. සමහර අය පිටරට අය දන්නවා giblets කියලා කියන ඔකට. ඉතින් gizzard එක ඇවිල්ලා කුකුලගේ තියෙන බඩ ප්‍රදේශය තමයි මේක තියෙන්නේ. ඒකද අපි ඒක සමහරවිට කියන මේ වැලි බොක්ක කියනවා. ඉතින් ඒකේ ඇත්තටම මම අරන් තියෙන්නේ ඒක සුද්ධ කරලා මේ බොක්ක සුද්ධ කරලා අරගෙන තියෙන ඒක තමයි මම අද අරන් තියෙන්නේ. ඒක ඉතාමත්ම ගුණයි. මොකද මේකේ තියෙන ගොඩාක් විටමින් වර්ග සහ ප්‍රෝටීන් බහුලව තියෙන එකක් තමයි මෙන්න මේ බඩ ප්‍රදේශයෙන් ගන්න මේ gizzard එක. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා තියෙන්නේ මේක ඉතාම ලේසියෙන් හදාගන්න විදි ක්‍රමයක් තමයි ඔයගොල්ලෝ කියලා දෙන්නේ. ඉතින් මම ගම් මිරිස් එකතු කරලා මේක හදාගන්නේ. සමහර මේ බයිට් එකකට වඩාත් හොඳයි. සමහර කුඩා දරුවනුත් ආසයි මේකට ඒක කරියක් හැට හදන්නත් පුළුවන්. ඉතින් මේක මම ලේසියෙන් හදාගෙන විතර තමයි අද ඔයගොල්ලන්ට උගන්වන්නේ. මෙන්න මේ chicken gizzard එක. අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. ඉතින් මේ තමයි මේ chicken අපි කියන මේ chicken gizzard එක කියලා. ඒකෙදි මේ මෙන්න මේක දෙකට එකට එකතු කරලා තියෙන්නේ. මම දෙකට වෙන් කරගෙන තියෙන්නේ මේ ආකාරයෙන්. මේක හොඳට සුද්ධ කරලා හොඳට පිරිසු තියෙන්නේ. මේක සුපර් මාකට් වලින් ඇත්තටම ගන්න පුළුවන්. සමහරවිට විදිහ මේක කලින් ඔයගොල්ලෝ හදලා නැතුව ඇති. මේක හදලා බලන්න මේ විදිහට. ඉතින් මේකෙදි පොඩ්ඩක් මතක තියාගන්න මේක කනකොට පොඩ්ඩක් මේ චුයි ගතිය ටිකක් තියෙනවා. ඉතින් ඒකේ හැටි ස්වභාවයක තමයි. ඉතින් මේ ඔයගොල්ලන්ට මේක මම හදින්න විදිහට තාම ලේසි හදාගන්න පුළුවන්. ඉතින් මේක ඔයගොල්ලන්ට කෙලින්ම බදින්නත් පුළුවන්. නැත්නම් මේක අපිට පුළුවන් පොඩ්ඩක් වතුරෙන් තම්බල ගත්තොත් තවත් වඩාත් පහසු වෙවි. ඊළඟට මට අවශ්‍ය වෙනවා ඉඟුරු සුදු ලුණු, ඊළඟට කරපිංච, අවමිරිස්, ලුණු ස්වල්පයක්, ඊළඟට අපිට මේ කැප්සිකම් මෙතන තියෙනවා, මාළු මිරිස්, ඊළඟ පොඩියට කපාගත්ත රතු පාට ලුණු එකක් තියෙනවා. ඊළඟට ගම් මිරිස් තියෙනවා, මිරිස් කුඩු තියෙනවා, ඊළඟට තක්කාලි සෝස් එක මෙතන තියෙනවා, ලුණු ස්වල්පයක් තියෙනවා. මම පසුව මම මේකට අවසානයේදී මම එකතු කරනවා dark soy sauce ටිකත් අවසානයේ. ඉතින් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් මම මේ නටන වතුර ටිකකට මම මේක එකතු කරනවා. පොඩි වෙලාවක් විනාඩි 3-4ක් විතර මේක පොඩ්ඩක් තැම්බෙන්න අරින්න. ඔයාලට ඕන විනාගිරි චුට්ටක් මේකට එකතු කරන්න පුළුවන්. නමුත් මම එකතු කරන්නේ නැහැ. මම මේකට ලුණු ස්වල්පයක් එකතු කරලා මේ තියෙන්නේ. ඒක පොඩ්ඩක් තම්බලා ගත්තොත් හොඳයි. නැත්තම් මේක ඔයගලන්ට නිකන් බැදලා වගේ ගන්නත් පුළුවන් තෙලේ. නමුත් මම මේක මට මේ විදිහට හදන්න ඕන නිසා තමයි මම මේ ආකාරයෙන් ඔයගලට පෙන්නන්නේ. මේක පොඩ්ඩක් වතුර ටික නැවත බොයිල් වෙනකන් මේක අපි මේ විදිහට තියාගන්නවා. නමුත් මේක සම්පූර්ණයෙන්ම කුක් කරන්නෙත් නැහැ මේකෙදි. ඉතින් මේ විදිහට පොඩ්ඩක් වෙලා අපි තියමු. මේක පොඩ්ඩක් තැම්බිලා එනකන්. ඉතින් මේ ඔයගලට පේනවා ඉතින් පොඩ්ඩක් නටාගෙන එනවා. දැන් මම මේක ලිපින් බා ගන්න. ගොඩක් වෙලා මේක මතක තියාගන්න තම්බන්න කරන්න යන්න එපා. දැන් මම ඊළඟට පෙන්නන්න අපි කොහොමද මේක හදාගන්නේ කියලා. අපි කරන්නේ මේක දැන් හදාගන්න තියෙන්නේ. දැන් අපි බලමු මේ හදන විදිය. දැන් මේ මුලින්ම මේ වගේ තෙල් ටිකක් එකතු කරගන්නවා. එකතු කරගද්දි ඊට පස්සේ අපිට තියෙනවා මෙන්න මේ ටික එකතු කරගන්න ලුණු ටික. ඊළඟට සුදු ලුණු ඉඟුරු. අවමිරිස් ටික. මේක පොඩ්ඩක් මේ වගේ බැදිද්දි මම එකතු කරනවා මේක ලුණු ස්වල්පයක්. මේක හිමීට මේක මුලින්ම ගින්දර මම වැඩි කරලා තිබ්බත් නමුත් ඊට පස්සේ මද ගින්නේ තමයි මේක කරන්න ඕන. මේකේ ඔයගොල්ලන්ට සුදු පාට ලුණු එක නැත්තම් සතු පාට ලුණු එක දාන්න පුළුවන්. මේක යාන්ත මේ විදිහට බැදීගෙන යනකොට මම එකතු කරගන්නවා මගේ මේ තම්බාගත්ත මේ chicken gizzard ටික. මේක තියෙන වතුර ගතිය දාන්න එපා එකතු කරගන්න නැතුව. මේක හොඳට කලවම් කරගන්න මේ විදිහට. ඊළඟට මම මේකට එකතු කරගන්නවා මිරිස් කුඩු ස්වල්පයක්. ඊළඟට කපාගත්ත මාළු මිරිස් ටික. මේක හොඳින් මේ විදිහට කලවම් කරගන්න ගමන් තව අපිට මේකට එකතු කරගන්න පුළුවන් තව ලුණු ස්වල්පයක්.
විදිහට මේක හොඳින් කලම් කර මේක තියාගන්න. මේක වැඩි වෙලා හදන්න දෙයක් නෑ. මේක දැන් රස්නේ දැන්විලා තියෙනවා. දැන් මම මේකට එකතු කරගන්නවා මගේ තක්කාලි සෝස් එක. කලවම් කරගන්න. ඊට පස්සේ මම සෝය සෝස් එක මේක ඩාර්ක් සෝය සෝස් එක තමයි මම මේක එකතු කරගන්නේ. එකතු කරගම මම මගේ ලුණු ටිකත් මේ විදිහට එකතු කරගන්න. දැන් ඔයගොල්ලන්ට පේන්නේ නැති කොච්චර ඉක්මනට මේක හදන්න පුළුවන්ද කියලා. ඒකයි මම මේක විදිහටම කැමරාව අල්ලගෙන ඉන්නේ. ඒක වැඩි වෙලා යනවා. ඊට පස්සේ මම මේක එකතු කරනවා ගම්ලි. මේ විදිහට මේක පොඩ්ඩක් ඩ්‍රයි එකට තමයි මම ගන්න ඕනේ. ඊළඟට අවසාන නිසා මම ගින්දර චුට්ටක් වැඩි කරනවා. නැත්නම් මේක වතුර ගැටේ ගන්න පුළුවන් නිසා. මේ විදිහට ඔයගොල්ලෝ පේන්නේ නැති ඔයගොල්ලන්ට ඕන නම් තව සෝස් ටිකක් එකතු කරන්න පුළුවන්. මම හිතන්නේ අවශ්‍ය වෙන්නේ මේකට නම්. මේ විදිහට රයිට් මේක මික්ස් කරලා අපි කරන්නේ. දැන් මේක අපි පිටෙන් බාගන්න. ඉතින් මේ තමයි මම හදාගත්ත චිකන් ගිසාඩ් එක. ඉතින් මේ ඇත්තටම මේක මේ තාමත්ම හොඳ පෙනුමක් ඊළඟට හොඳ රසයකුත් තියෙනවා ඒ වගේම. ඉතින් මේ වගේ හරිම ලේසි මේ වගේ දේවල් හදන්න පුළුවන්. සමහරවිට ඔයගොල්ලෝ මීට කලින් හදලා නැතුව ඇති. සමහර හදලා ඇති. නමුත් මේ විදිහට මේ මම අද පෙන්න විදිහට ඔයගොල්ලෝ මේක try කරලා බලන්න. දැන් පේන්නේ නැති ඔයගොල්ලෝ පෙනුම ඒක අර මේක ඇත්තටම තියෙනවා පොඩ්ඩක් දැවිලා ගතිය තියෙනවා. මේ වගේ පොඩි පැන් රස ගතියකුත් තියෙනවා. ඉතින් අපිට තක්කාලි සෝස් දැම්මහම සහ සෝය සෝස් පොඩක් දැම්මහම පොඩි රසකුත් ඉතින් එනවා. ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍ය නැත්නම් ඔයගොල්ලෝ දාන්නත් පුළුවන් මේ සෝය සෝස් එක. ඉතින් මේක දැම්මම පස්සේ හොඳ පාටක් තියෙනවා. ඊළඟට හොඳ සුවඳකුත් තියෙනවා. ඉතින් මේක තමයි තියෙන්නේ. මොකද නැත්තම් මේ ගිසාඩ් එක ඇත්තටම ගත්තොත් මේ කිසිම රසක් නැති එකක්. ඉතින් අපිට තියෙන දේවල් එකතු කරලා මේක රසයක් ගන්න ඕනේ. ඒක තමයි අද මම මේ විදිහට ඔයගොල්ලන්ට හදලා පෙන්නුවේ. ඉතින් ඔයගොල්ලෝ බලාගත්ත අද කොහොමද මේ ඩිෂ් එක හදන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ හදලා බලන්න. ඉතින් මේ වගේ දේවල් ඉතින් සමහරලාට මේ ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට මේ සුපර් මාකට්ස් වල තමයි විශේෂයෙන් මේ දේවල් වෙන්න විකුණන්නේ. ඉතින් ඒ වගේ වුණොත් තමයි ඔයගොල්ලන්ට මේක ගන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට සමහර කුකුලෙක් ගෙනාවොත් ඒකේ එකයි තියෙන්නේ. ඉතින් මේ වගේ ගොඩක් ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් හදලා බලලා ඔයගොල්ලෝ මටත් පුළුවන් විදිහට ඔයගොල්ලෝ අපේ Facebook page එකේ travel chef YouTube channel එකේ comment section එකේ අපිට comment එකක් දාන්න. කොහොමද ඔයගොල්ලෝ හදලා ඔයගොල්ලන්ට මොන විදිහට ඒක රස දැනුනේ? කොහොමද ඒක හදාගත්තේ කියලා. ඉතින් ඔයගොල්ලෝ මෙතෙක් කල් ඔයගොල්ලෝ සමහරట్లాට channel එකේ සමහර අය කියනවා වීඩියෝ එක දකින්න නැහැ කාලෙකින් දකින්න කියලා. සමහරලාට මම මේ අමතක කරන්න එපා subscribe කරලා තියාගන්න. ඒක තමයි වීඩියෝස් ඔයගොල්ලන්ට ලැබෙන්නේ. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ බොහෝ දේ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝ එකක් හම්බෙනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.